වෙබ්සයිට් එකක් හදලා මුදල් උපයන්නේ කොහොමද? අන්න ඒක තමයි මම මේ වීඩියෝ එකේ ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. බය වෙන්න එපා. ඕගොල්ලන්ට මුකුත් ගැම්බලින් සයිට් එකකට යන්නවත් නැත්නම් මොකක් හරි ලින්ක් එකක් ක්ලික් කරලා එහෙම නැත්නම් වීඩියෝස් බලලා සල්ලි හොයන හැටි ගැන එහෙම නෙමෙයි මම කියලා දෙන්නේ. කොහොමද වෙබ්සයිට් එකක් හදලා කන්ටෙන්ට් පබ්ලිෂ් කරලා දිගු කාලයක් ඇතුළත කොහොමද සාධාරණ විදිහට මුදල් උපයන්නේ කියලා තමයි මම කියලා දෙන්න යන්නේ. හරි. ඉතින් මම කවුද මේ සම්බන්ධව ඕගොල්ලන්ට කියලා දෙන්න? මට අවුරුදු 6ක විතර එක්ස්පීරියන්ස් තියෙනවා වෙබ්සයිට් එකකින් මුදල් උපයලා. මගේ වෙබ්සයිට් එක තමයි Jumpbooks.lk කියන්නේ. ඒක මම පටන් ගත්තේ 2015 මගේ පර්සනල් බ්ලොග් එක හැටියට. ඊට පස්සේ අවුරුදු ගණනාවක් ඇතුළත මම විවිධාකාරයෙන් මුදල් හෙව්වා. සමහර ඒවා තරම් සාර්ථක වුණේ නැහැ. ඉතින් ඒක ගැන තමයි මම ඕගලන්ට කියලා දෙන්න යන්නේ. ඒ ක්‍රම ටිකට යන්න කලින් එක දෙයක් කියන්න තියෙනවා. මෙතනදී මම කතා කරන්නේ content websites. එහෙමත් නැත්නම් blogs කියන කැටගරියට. මම කතා කරන්නේ e-commerce websites, daras.lk නැත්නම් takas.lk වගේ e-commerce website එකකින් මුදල් උපයන හැටි නෙමෙයි. මම කතා කරන්නේ article එකක් ලියලා එහෙමත් නැත්නම් video එකක් publish කරලා එහෙමත් නැත්නම් podcast එකක් publish කරලා අනේ ඒ වගේ website එකකින් මුදල් උපයන ආකාර ගැන. හරි. දැන් අපි ඉගෙන ගමු පළවෙනි ක්‍රමය. පළවෙනි ක්‍රමය තමයි Google AdSense. මම හිතන්නේ බොහෝ දෙනෙක් දන්නවා Google AdSense කියන්නේ මොකක්ද කියලා. හැබැයි ඔයාලට කිසිම idea එකක් නැත්නම් Google AdSense කියන්නේ මොකක්ද කියලා. Google AdSense තමයි Google කියන company එකේ advertising platform එක. මම උදාහරණයක් දෙන්නම්. හිතන්න Adsense ආයතනය ඒගොල්ලන්ගේ laptops promote කරනවා. ඒකින්ද ඒගොල්ලන්ට පුළුවන් Google එකේ advertisement එකක් run කරන්න. දැන් ඔයාට Google AdSense account එකක් තියෙනවා නම් එතකොට ඔයාට පුළුවන් ඒගොල්ලන්ගේ ස්ක්‍රිප්ට් එකක් ඔයාගේ වෙබ්සයිට් එකේ පබ්ලිෂ් කරපුවම ඔටෝමැටිකලි Google එකෙන් ඒගොල්ලෝ ඔයාගේ සයිට් විසිටර්ස්ලට එහෙම නැත්නම් වෙබ්සයිට් එකට යන විසිටර්ස්ලට ඇඩ්ස් පෙන්නනවා. හිතන්න මම පසුගිය දින කීපය තුල මම ලැප්ටොප්ස් හොය හිටියේ. මම ඉතින් Google කරනවා හොඳ ලැප්ටොප් එකක්. දැන් මේක Google දන්නවා මම ලැප්ටොප් එකක් හොයන ගමන් ඉන්නේ කියලා. මම ඔයාගේ වෙබ්සයිට් එකට එනවා. හිතන්න ඔයාගේ වෙබ්සයිට් එකේ ඔයා ඒක travel blog එකක්. ඔයා travel and tourism ගැන තමයි කතා කරන්නේ. හැබැයි ඔයා ස්ක්‍රිප්ට් එකක් දාලා තියෙනවා Google AdSense ad එකක් පෙන්වන්න. ඉතින් එතකොට Google දන්නවා මම ලැප්ටොප් එකක් හොයලා ඉන්නේ මේ දවස්වල කියලා. Adsense ආයතනයේ මේ දවස්වල ලැප්ටොප්ස් ගැන Google එකේ ඇඩ්වර්ටයිස් කරනවා. ඉතින් Google මොකද කරන්නේ? ඒගොල්ලෝ මට Adsense එකේ ඇඩ් එක පෙන්නනවා. හිතන්න මම මේ ඇඩ් එක මත ක්ලික් කරා කියලා. එහෙම වුණාම ඒ ඇඩ් එකේ රෙවෙනියු එකෙන් පොඩි ෂෙයා එකක් ඔයාට හම්බ වෙනවා. මෙන්න මෙහෙම තමයි Google AdSense වැඩ කරන්නේ. දැන් Google AdSense account එකක් ගන්න ඔයාට වෙබ්සයිට් එකක් තියෙන්න ඕනේ. ඔරිජිනල් කන්ටෙන්ට් ඒ කියන්නේ තමන්ගේම කන්ටෙන්ට් පබ්ලිෂ් කරපු වෙබ්සයිට් එකක් තියෙන්න ඕනේ. ඒ හැර යම් තාක් දුරකට ඔයාට ඔඩියන්ස් එකකුත් ඉන්න ඕනේ. එහෙම වුණොත් විතරයි Google AdSense account එකක් ඔයාට ඕපන් කරන්න පුළුවන්. හැමෝටම වෙබ්සයිට් එකක් තියෙන පළියට AdSense account එකක් ඕපන් කරන්න බෑ Google එක. දැන් Google AdSense වලින් ඔයාට කොච්චර මුදලක් උපයන්න පුළුවන්ද? ඒක ඩිපෙන්ඩ් වෙනවා ඔයාගේ සයිට් එකට එන විසිටර්ස්ලා මත. ලොකු මුදලක් හොයන්න සෑහෙන විසිටර්ස්ලා ප්‍රමාණයක් ඔයාගේ වෙබ්සයිට් එකට ඕනේ. ඔයා ඒ කියන්නේ නිවුස් වෙබ්සයිට්ස් වගේ ඒවල දැකලා ඇති හුඟක් ඇඩ්ස් තියෙනවා. බොහෝ දුරට මේවා Google Ads. අන්න ඒ වගේ සයිට් එකක ඒ කියන්නේ විසිටර්ස්ලා ලක්ෂ ගණන් එද්දී සෑහෙන මුදලක් හොයන්න පුළුවන්. හැබැයි විසිටර්ස්ලා ඔයාගේ වෙබ්සයිට් එකට එන එක අඩුයි නම් ඔයාට මහ ලොකු මුදලක් හොයන්න බෑ. තව එක අවාසියක් තමයි Google AdSense එකේ තියෙන ඔයාගේ සයිට් එකට එන කට්ටිය ඇඩ් එකක් මත ක්ලික් කරලා ඒගොල්ලෝ වෙන සයිට් එකකට යනවා. ඉතින් ඔයාගේ සයිට් එකට එන කට්ටිය ඔයාට වෙන සයිට් එකකට යවන්න ඕනේද? නෑ. ඒක Google AdSense වල තියෙන අවාසියක්. මම Google AdSense account එකක් තියෙනවා. මම පටන් ගත්ත සෑහෙන කාලෙක ඒ වුණාට මට අවුරුදු ගාණක් ගියා පළවෙනි චෙක් එක ගන්න. මොකද $100 ලිමිට් එකක් තියෙනවා. ඔයාගේ account එකේ $100 වලට රීච් වුණාම තමයි ඒගොල්ලෝ පළවෙනි චෙක් එක එහෙමත් නැත්නම් බැංක් ට්‍රාන්ස්ෆර් එක කරන්නේ. ඉතින් මේ ක්‍රමයට ඔයා මුදල් උපයන්න බලාපොරොත්තු වෙනවා නම් මතක තියාගන්න ඔයාට ඕනේ වෙබ්සයිට් එකක් විසිටර්ස්ලා ගොඩාක් ඉන්න. දෙවැනි ක්‍රමය තමයි affiliate marketing. affiliate marketing කියන්නේ ඔයා වෙන ආයතනයක ප්‍රොඩක්ට් එකක් එහෙමත් නැත්නම් සර්විස් එකක් ප්‍රොමෝට් කරනවා ඔයාගේ විසිටර් කෙනෙක්ට. ලංකාවේ ආයතනවල මම හුඟක් affiliate programs දැකලා නැහැ. හැබැයි digital products විකුණන ආයතන, ඒ කියන්නේ web hosting companies එහෙම නැත්නම් software companies, ඒ වගේ companies වල affiliate programs තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් affiliate program එකක register වෙන්න. register වුණාම ඔයාලට දෙනවා unique link එකක්. මේ link එකෙන් ඔයාලට පුළුවන්
ඒ ආයතනයේ සර්විසස් එහෙම නැත්නම් ඩිජිටල් ප්‍රොඩක්ට්ස් ඔයාගේ ඔඩියන්ස් එකට ප්‍රොමෝට් කරන්න. එතකොට ඔයාගේ සයිට් එකට එන විසිටර් කෙනෙක් ඔයාගේ ලින්ක් එක ක්ලික් කරලා ඒ ප්‍රොඩක්ට් එකක් මිලදී ගත්තොත් ඔයාට ඒකෙන් කමිෂන් එකක් හම්බ වෙනවා. මේකත් මම අත්හදා බලලා තියෙනවා වෙබ් හොස්ටිං කම්පනීස් එක. ඉතින් මගේ වෙබ්සයිට් එකේ මම හුඟක් ප්‍රමෝට් කරනවා කොහොමද ඔයාගේ වෙබ්සයිට් එක පටන් ගන්න කියලා. ඉතින් එතකොට මම ඇෆිලියේට් මාකටිං යොදාගෙන මුදල් උපයලා තියෙනවා. මතක තියාගන්න ඔයාගේ ඔඩියන්ස් එකට ඔයා ප්‍රමෝට් කරන ප්‍රොඩක්ට් එක ගැලපෙන්න ඕනේ. හිතන්න ඔයා ට්‍රැවල් සම්බන්ධ බ්ලොග් එකක් කරන්නේ. හැබැයි ඔයා වෙබ් හොස්ටිං පැකේජ් එක ප්‍රමෝට් කරනවා නම් ඒක වැදගත් වෙන්නේ නැහැ ඔයාගේ ඔඩියන්ස් එකට. මොකද ඒගොල්ලෝ එන්නේ ට්‍රැවල් ඇන්ඩ් ටුවරිසම් සම්බන්ධව ඉගෙන ගන්න. තව ක්‍රමයක් තමයි ඔයාට පුළුවන් ඒ වගේ අවස්ථාවක ලංකාවේ කම්පැනි එකක් එක්ක පාර්ට්නර් වෙන්න. ඒගොල්ලන්ට කියන්න පුළුවන් මම කැමති ඕගොල්ලන්ගේ ප්‍රොඩක්ට්ස් හරි සර්විසස් හරි අපේ වෙබ්සයිට් එකේ ප්‍රමෝට් කරන්න කියලා ඒගොල්ලන්ගෙන් යුනික් ලින්ක් එකක් ඉල්ලගෙන එහෙම කරන්න පුළුවන්. ඒකත් තවත් විදිහක්. ඊළඟ ක්‍රමය තමයි ඇඩ්වර්ටයිසිං. ඔයාට පුළුවන් ලංකාවේ කම්පැනිස් එහෙමත් නැත්නම් බ්‍රෑන්ඩ්ස් එක්ක පාර්ට්නර් වෙලා ඒගොල්ලන්ගේ ඇඩ්ස් ඔයාගේ වෙබ්සයිට් එකේ දාන්න. ඔයා දැන් Yambu.lk එහෙමත් නැත්නම් raw media වගේ වෙබ්සයිට්ස් දැකලා තියෙනවා නම් ඒගොල්ලෝ මුදල් උපයන්නේ ඇඩ්වර්ටයිසිං ඉන්කම් වලින්. සමහර වෙලාවට මේවා බැනර් ඇඩ්ස් එහෙමත් නැත්නම් වීඩියෝ ඇඩ්ස් හැටියට ඒගොල්ලන්ගේ වෙබ්සයිට්ස් වල පබ්ලිෂ් කරනවා. එහෙමත් නැත්නම් ඔයා දැකලා ඇති featured article. සමහර කම්පැනිස් ඒගොල්ලන්ගේ අලුත් ප්‍රොඩක්ට් එකක් හරි අලුත් launch එකක් හරි ගැන ආටිකල් එකක් මොකක් හරි වෙබ්සයිට් එකකට ගෙවලා කරගන්නවා. අන්න ඒ ආකාරයෙන්ොත් ඔයාට ඔයාගේ වෙබ්සයිට් එකෙන් මුදල් උපයන්න පුළුවන්. පහුගිය අවුරුදු කිහිපය තුළ අපි NDB, HSBC වගේ බැංක්ස් එක්ක අපේ වෙබ්සයිට් එකේ featured articles හැටියට advertising campaigns කරලා තියෙනවා. ඉතින් මේ ක්‍රමයෙන්ොත් ඔයාට ගොඩක් මුදල් උපයන්න පුළුවන්. හැබැයි මේක එතරම් ලේසි නෑ. මොකද ඔයාට මේ බ්‍රෑන්ඩ්ස් වලට ගිහිල්ලා කතා කරන්න ඕනේ, ඇඩ්වර්ටයිසිං ඒජන්සීස් වලට ගිහිල්ලා කතා කරන්න ඕනේ, බ්‍රෑන්ඩ් මැනේජර්ස්ලාව හම්බෙන්න ඕනේ. සමහර අවස්ථා තිබ්බා. ඒ කියන්නේ මම 4-5 වතාවක්ම ඒගොල්ලන්ගේ අදාළ තීරණය ගන්න පුද්ගලයාව හම්බෙලත් ඒගොල්ලෝ ඇඩ්වර්ටයිස් කරන්න කැමති වුණේ නැහැ. මේක එච්චර ලේසි නෑ. හැබැයි ඔයාට උනන්දුව තියෙනවා ඔයාට මේ විදිහටත් මුදල් උපයන්න පුළුවන්. ඊළඟ ක්‍රමය තමයි coaching and consulting. හිතන්න ඔයා මොකක් හරි එකක් ගැන ඔයාගේ වෙබ්සයිට් එකේ ආටිකල්ස් දානවා, එහෙමත් නැත්නම් වීඩියෝස් දානවා. ඊට පස්සේ ටික කාලයකට පස්සේ ඔයාගේ ඉන්ඩස්ට්‍රි එකේ ඔයා එක්ස්පර්ට් කෙනෙක් විදිහට පිළිගන්නවා. එහෙම වුණාම ඔයාට පුළුවන් විවිධ ආයතන වලට ගිහිල්ලා ඒ සම්බන්ධව ප්‍රෝග්‍රෑම්ස් කරන්න. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් one on one coaching කරන්න. අන්න ඒ වගේ විවිධාකාර coaching and consulting sessions කරන්න පුළුවන්. ඔයාට ඔයාගේ ෆීල්ඩ් එකේ එහෙමත් නැත්නම් ඉන්ඩස්ට්‍රි එකේ යම් තාක් දුරකට එක්ස්පර්ට් කෙනෙක් වුණාම මේක ලේසි නෑ. මේකට ටික කාලයක් යනවා. ඉතින් ඔයාට එකපාරට වෙබ්සයිට් එකක් සෙටප් කරලා කියන්න බෑ මම SEO කන්සල්ටන්ට් කෙනෙක් එහෙම නැත්නම් මම ඩිජිටල් කන්සල්ටන්ට් කෙනෙක් එන්න ඇවිල්ලා මගෙන් කෝචින් සෙෂන් එකක් ගන්න කියලා. මොකද මිනිස්සු දැනගන්න ඕනේ ඔයා මේ සම්බන්ධව යම් තාක් දුරට අත්දැකීම් තියෙන, ඔයා මේ සම්බන්ධව සෑහෙන්න බ්ලොග් කරලා අවුරුදු ගාණක් එක්ස්පීරියන්ස් තියෙන පුද්ගලෙක්. අන්න ඒ වගේ ක්‍රෙඩිබිලිටි එකක් ආවම ඔයාට පුළුවන් මේ ආයතන වලට ගිහිල්ලා ඔයාගේ සේවාවන් සපයලා ඔයාට මුදල් උපයන්න. ඒක සෑහෙන හොඳ ක්‍රමයක්. ඒ කියන්නේ සෑහෙන ලොකු මුදලක් හොයන්න පුළුවන් ඔයා කෝච් කෙනෙක් හරි කන්සල්ටන්ට් කෙනෙක් හරි වුණොත්. ඊළඟ ක්‍රමය තමයි ඩිජිටල් ප්‍රොඩක්ට් එකක් ඔයාගේ වෙබ්සයිට් එක හරහා විකුණන එක. මොනවද ඩිජිටල් ප්‍රොඩක්ට්ස් කියන්නේ? ඩිජිටල් ප්‍රොඩක්ට්ස් කියන්නේ e-book එකක්, එහෙමත් නැත්නම් ඔන්ලයින් කෝස් එකක්, නැත්නම් ෂෝට් ෆිල්ම් එකක්, එහෙමත් නැත්නම් වීඩියෝ එකක්, එහෙමත් නැත්නම් ප්‍රොපෝසල් එකක්. මොනවා හරි ඩිජිටල් ප්‍රොඩක්ට් එකක් ඔයාට ඔයාගේ සයිට් වෙබ්සයිට් විසිටර්ස්ලට විකුණන්න පුළුවන්. මෙන්න මේ ක්‍රමේ තියෙන වාසිය තමයි ඔයා එකපාරක් මේ ප්‍රොඩක්ට් එක හැදුවම ඔයාට තව කස්ටමර් කෙනෙක්ට විකුණන්න කිසිම අමතර වියදමක් යන්නේ නැහැ. මොකද ඩිජිටල් ප්‍රොඩක්ට්ස් ඒ කියන්නේ software එහෙමත් නැත්නම් online courses එහෙමත් නැත්නම් e-books මේ වගේ ඒවා replicate කරන්න ඔයාට වැඩිපුර වියදමක් යන්නේ නැහැ. ඉතින් එක customer කෙනෙක්ට විකුණුවත් ඔයාට යන effort එක වියදම එකමයි. කස්ටමර්ස්ලා 1000කට වික්කත් ඔයාට යන වියදම එකමයි. ඉතින් ඩිජිටල් ප්‍රොඩක්ට්ස් කියන්නේ තවත් දෙයක් ඔයාගේ වෙබ්සයිට් එක හරහා විකුණලා මුදල් උපයන්න. අවසානයේට මට කියන්න තියෙන්නේ ඔයා වෙබ්සයිට් එකක් හදලා ඔයාගේ වෙබ්සයිට් එකට මිනිස්සු එන්න පටන් ගත්තම ඊට පස්සේ ඒගොල්ලන්ට ඔයාගේ වෙබ්සයිට් එකෙන් හොඳ වැලියු එකක් හම්බ වෙනවා නම්
දිගු කාලේ ටික කාලයකට පස්සේ ඔයාට ඒ කියන්නේ ලොකු ඔඩියන්ස් එකක් හදාගන්න පුළුවන්. එහෙම ඔඩියන්ස් එකක් හදාගත්තම ඔයාට විවිධාකාර ක්‍රමවලින් මුදල් උපයන්න පුළුවන්. ඒ කියන්නේ මම කියපු ක්‍රම විතරක් නෙමෙයි. ඔයාට විවිධ අවස්ථා හම්බෙයි විවිධ අයුරින් මුදල් උපයන්න. ඉතින් ඔයාගේ ගෝල් එක වෙන්න ඕනේ කොහොම හරි වෙබ්සයිට් එකක් හදලා හොඳ වැලියු එකක් ඔයාගේ ඔඩියන්ස් එකට ලබා දීලා අවුරුදු කීපයක් තුළ ලොකු ඔඩියන්ස් එකක් හදාගන්න. එහෙම වුණාම ඔයාට ඕනේ තරම් ක්‍රම හම්බෙයි මුදල් උපයන්න. හරි. ඉතින් මම පෙන්නපු මේ විවිධ ක්‍රම වලින් මොකද්ද මම කැමතිම ක්‍රමය? මම කැමතිම ක්‍රමය තමයි මගේම ඕන් ප්‍රොඩක්ට් එකක් හදන එක. මම මුලින්ම පටන් ගත්තේ Google Adsense වලින්. ඊට පස්සේ මම Google Adsense වලින් ඉවත් වුණා. ඊට පස්සේ මම advertising වලට ගිහිල්ලා හුඟක් ආයතන පස්සේ ගියා අපේ වෙබ්සයිට් එකේ advertise කරන්න කියලා. හැබැයි ඒකත් තරම් සාර්ථකුනේ නෑ. මොකද advertising campaign එකක් තියෙන වෙලාවට ඒගොල්ලෝ ඇවිල්ලා අපිත් එක්ක advertise කරනවා. හැබැයි ඒගොල්ලන්ගේ campaign එකක් නැති වෙලාවට අපිට හම්බෙන income එක නැති වෙනවා. ඉතින් ඒ කියන්නේ ඒ ආදායම reliable නෑ. ඊට පස්සේ මම ගියා workshops කරන්න. එහෙම නැත්නම් coaching and consulting කරන්න. ඒක මම සාර්ථකව කරනවා. දැන් මම විවිධ ආයතනවල personal finance සම්බන්ධව, investing සම්බන්ධව, එහෙමත් නැත්නම් e-commerce, email marketing සම්බන්ධව විවිධ programs කරනවා. ඒ හැර මම one on one coaching කරනවා email marketing, personal finance, investing, e-commerce business ඒ සම්බන්ධව. ඉතින් coaching and consulting කියන්නේ හොඳ ආකාරයක්. ඒ වුණාට මම කැමතිම විදිහ තමයි තමන්ගෙම ප්‍රොඩක්ට් එකක් විකුණන එක. ඉතින් ඒක තමයි මම දැන් කරන්නේ. මම දැන් online courses පැත්තට තමයි ගිහිල්ලා තියෙන්නේ. දැනටමත් online course එකක් තියෙනවා investing essentials කියලා Jumpbooks.lk website එකෙන්. ඉතින් ඉදිරියටත් මම හිතාගෙන ඉන්නේ online courses ගොඩක් launch කරන්න. ඒක තමයි මගේ favoriteම, ඒ කියන්නේ මම ආසම ක්‍රමයේ website එකකින් සල්ලි උපයන්න. මොකද සම්පූර්ණ control එක මට තියෙනවා. මම කාගේවත් terms and services වලට යටත් වෙන්නේ නැහැ. මම කාගෙන්වත් මුදල් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම මගේම product එකක් හරි service එකක් හරි විකුණලා මුදල් උපයනවා. අන්න ඒක තමයි මගේ කැමතිම ක්‍රමය, website එකකින් මුදල් උපයන හැටි. හරි, මම හිතනවා යමක් ඉගෙන ගන්න ඇති කියලා මේ වීඩියෝ එක බලලා. තව දෙයක් කියන්න ඕනේ. How to make money online in Sri Lanka කියලා search කරාම YouTube එකේ නොයෙකුත් ආකාරයේ වීඩියෝ එනවා. ඒ වීඩියෝස් වලට අහු වෙන්න එපා. ඒ කියන්නේ ඔයාට මොකක් හරි වීඩියෝ එකක් තියෙනවා නම් ඒ කියන්නේ ටග් ගාලා ඒ කියන්නේ බොහොම ඉක්මනින් ලොකු මුදලක් උපයන්න බොහෝ දුරට ඒවා සාර්ථක වෙන්නේ නැහැ. ඒකින්ද අන්න ඒ වගේ දේවල් පස්සේ යන්න එපා. ඔයාට ඒ කියන්නේ ඔයා සීරියස් නම් වෙබ්සයිට් එකක් හදලා මුදල් උපයන්න සාධාරණ විදිහට long term plan එකක් යන්න වෙබ්සයිට් එකක් හදන්න. ඊට පස්සේ ඔයාලා හොඳ articles, හොඳ videos, හොඳ audio, හොඳ podcast ඒ වගේ දේවල් publish කරන්න. ඊට පස්සේ අවුරුදු ඒ කියන්නේ මාස කීපයක් එහෙමත් නැත්නම් අවුරුදු කීපයකින් ඔයාට ලොකු audience එකක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඕනේ තරම් ආකාර හම්බේ, ඕනේ තරම් දේවල් කරන්න පුළුවන් මුදල් උපයන්න. ඉතින් අර වගේ දේවල් වලට අහු වෙන්න යන්න එපා. මොකක් හරි වීඩියෝ එකක් දැක්කොත් ඒ කියන්නේ බොහොම පොඩි දෙයක් කරලා ලොකු මුදලක් උපයන්න බොහෝ දුරට ඒවා scam, fake videos ඒ වලට අහු වෙන්න යන්න එපා. long term plan එකක් ඇතුව වැඩ පටන් ගන්න. ඒක තමයි මට කියන්න තියෙන අවසාන දේ. හරි, ඉතින් ඔයා යමක් මේ වීඩියෝ එකෙන් ඉගෙන ගත්තා නම් subscribe කරන්න. මොකද මේ වගේ වීඩියෝස් මම ඉදිරියටත් publish කරන්න හිතාගෙන ඉන්නවා. දැන් ඔයාට ඔයාගේ ව්‍යාපාරයක් පටන් ගන්න ඕනේ. එහෙමත් නැත්නම් ඔයාට invest කරන්න ඉගෙන ගන්න ඕනේ. එහෙමත් නැත්නම් ඔයාට ඔයාගේ website එකක් පටන් ගන්න ඕනේ කියලා හිතෙනවා නම් Jumpbooks.lk website එකට ගිහිල්ලා බලන්න. ගොඩක් free articles, free videos website එකේ තියෙනවා. ඉතින් ගිහිල්ලා Jumpbooks.lk website එක බලන්න. මගේ ඊළඟ වීඩියෝ එක එනකම් ජය වේවා.